පිළිගන්නවා ප්‍රයිම් සිනමැක්ස් අපේ YouTube නාලිකාවට. ඔන්න ඉතින් දවස් කීපයක විරාමයකින් පස්සේ අද මම ඔයාට අරගෙන ඇවිල්ලා තියෙනවා ලස්සනම ලස්සන මූවි එකක් 2007 දී රිලීස් වෙච්ච. ඉතින් මේ මූවි එකේ නම රැටටොලි. උයන්න පුළුවන් දක්ෂ මීයෙක් ගැන තමයි මේ කතාවෙන් ඔයාට කියන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මට ඔයාගෙන් පුංචිම පුංචි උදව්වක් ඉල්ලන්න තියෙනවා. ඉතින් අපේ ප්‍රයිම් සිනමැක්ස් මේ YouTube නාලිකාව තාමත් තියෙන්නේ බිම් මට්ටමේ. ඉතින් මේ වගේ මූවීස් බලන්න ආස ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් ඔයාට පුළුවන් මගේ මේ වීඩියෝ එක එයාට ෂෙයා කරන්න. ඉතින් ඒක මටත් කරන ලොකුම ලොකු උදව්වක්. ඒ වගේම ඔයාට පුළුවන් නම් විතරක් මගේ මේ වීඩියෝස් වලට ලයික් එකකුයි කමෙන්ට් එකකුයි දාන්න. ඒ වගේම අපේ චැනල් එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 100ක් පිරුණහම ඔයාලා වෙනුවෙන් පුංචිම පුංචි ගිෆ්ට් එකක් අරන් එන්න මං බලාපොරොත්තු වෙනවා. ඇවිල්ලා ගියයි කියලා ගැටලුවක් නෑ. මීයෙක් හුරතලයට ඇති කරා නේද? නෑ. විද්‍යාගාරයක මීයොත් එක්ක වැඩ කළාද? නෑ. එහෙනම් කවදා හරි මීයොත් එක්ක ජීවත් වෙලා තියෙනවද ඔයා? මං කිව්වනේ නෑ කියලා. ඔයා මීයෝ ගැන මොන හරි දෙයක් දන්නවා. බලාගෙන. අර PHI ම නවත්තන්න. තුන්වෙනි කණ්ඩායම මාළු සම්බන්ධව, හතරවෙනි කණ්ඩායම රෝස් කරන දේවල්, පස්වෙනි කණ්ඩායම සෝස් හදන්න, හයවෙනි කණ්ඩායම කපන කොටන දේවල්. ඉක්මනට වැඩ වැඩ වැඩ. පැරිසිය? මෙච්චර දවසක්. හරි, ඉතින් මූවි එක පැත්තට හැරුණොතින් ඉස්සර ටීවී එකේ ගියපු ඒ හඬ කැවීම් එක්කම ඒ මූවි එක 1080 කියන හොඳම රෙසලූෂන් එකෙන් මම ඔයාට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා පිළිගන්නවද ඕනම කෙනෙක්ට උයන්න පුළුවන් කියන එක? ඉතින් මේ මී යාළුවා නම් අපේ ඒක පිළිගන්නේ නෑ. මෙයාට ඒ වගේම රසම රසට කෑම හදන්න පුළුවන්. ඉතින් මේ මූවි එක ගෙතිලා තියෙන්නේ පැරිස් නගරය වටේට. අනිවාර්යෙන්ම ඔයා මේ මූවි එක ටීවී එකෙන් බලලා ඇති. හැබැයි මට මතක විදිහට නම් ළඟදි මේ මූවි එක ටීවී එකේ ගියේ නැහැ. බලපු නැති කට්ටියටයි බලලා තියෙන ඒ වගේම ආයෙත් මේ මූවි එක බලන්න කැමති කට්ටියටයි මෙන්න ඉතින් මම මේ මූවි එක අරගෙන ආවා ලස්සනම ලස්සන සිංහල හඬ කැවීම් එක්කම. ඔයාට පුළුවනි මේ මූවි එක ගැන තවත් විස්තර පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකෙනුයි කමෙන්ට් සෙක්ෂන් එකෙනුයි හොයාගන්න. ඒ වගේම ඒ වල දාලා තියෙන ලින්ක් 2200 කියන පාස්වර්ඩ් එකෙන් අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් ප්‍රයිම් සිනමැක්ස් අපේ YouTube නාලිකාව ගැන දන්නේ නැති කට්ටිය අපි මේ චැනල් එකෙන් කරන්නේ ලස්සනම ලස්සන සිංහල හඬ කවපු movies, English original movies, TV series, animation movies වගේ ගොඩක් දේවල් ඔයා වෙනුවෙන් අරගෙන එන එක. ඉතින් ඔයාට පුළුවන් කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපේ චැනල් එකත් එක්ක එකතු වෙන්න. ඉතින් එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයෙත් ලස්සනම ලස්සන මූවි එකක් අරගෙන ඉක්මනටම ඔයාව බලන්න එන්නම්. ගිහින් එන්නම්. බයි බයි.